අපි දැන් බලමු Solidworks වල කොහොමද මේ sheet metal ඒවා කරන්නේ කොහොමද. ඉතින් මේ panel box එකක් වාගෙන ගන්න ඕනේ. ඒකෙත් අපි ගිහිල්ලා part එකක් තමයි එක. part select කරලා මේකත් අපි පටන් ගන්න මේ මුලින්ම sketch එකකින් තමයි. මොනවා දැන් අපි අදින්නේ sketch එක. දැන් sketch එක නලා ඉවර වුණාම මෙතන ඉඳන් තමයි තියෙන්නේ. මේක අපි මුලින්ම මේක කරගෙන base flange එක කරගන්න. මේකට පුළුවන් අපි මෙතනින් insert ගියා sheet metal. ඊළඟට base flange කියලා. base flange අන්න sheet එකක් වුණා. එතන අපිට දෙන්න පුළුවන් sheet එකේ thickness එක 1.2 ද 2 mm ද මොකද්ද sheet එකේ ඝනකම කියන්නේ. standard sheet size දෙන්න පුළුවන් 2 mm sheet එක. මෙන්න මේක ඕනනම් අපිට extrude කරලා අඳින්නත් තිබ්බනේ. ඒනට sheet metal එකකින් යන එක මේ lazy දැන්. ඊළඟට මේකේ තියෙන මේ bend allowance ඒ කියන්නේ ඇත්තටම sheet එකේ තියෙන bend allowance ඒ කියන්නේ අපිට කොච්චර angle එකකට මේක නමන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ ඇලුමිනියම් sheet එකක් ගත්තොත් අපිට මොකක් ළඟ නමන්න බෑ මේ නමුත් එහෙම මොකද වෙන්නේ කඩලා යනවා sheet එක. GI එකක් මෙහෙම නමන්න පුළුවන්. දුදයකට නමන්න පුළුවන්. මේ වගේ factors ටික දෙන්න පුළුවන් මේකට. K factors. ඒක. ඔන්න base flange එක හදාගත්තා. දැන් එතන ඉඳන් අපිට කරන්න තියෙන්නේ sheet එක ගන්න මේකෙදි නම තමයි හදන්න තියෙන්නේ. එහෙනම් අපිට ඊළඟට කරන්න තියෙන්නේ insert sheet metal edge flange කියන එක මම දෙනවා. edge flange එක කරන්නේ edge එක flange එක නමා ගන්න ඕනේ. මේ නමා ගන්න එකේ direction එක වෙනස් කරනවා මේ මේකේ මීතලයේ. මේක ක්ලික් කරොත් මෙතනින් පුළුවන් නේ. මේකෙන් මාරු කරන්න පුළුවන් ඩිරෙක්ෂන්. මේක පැත්තට නෙමෙයි උඩ පැත්තට. මේ වගේම දැන් දිගට මේක කරගෙන යන්න පුළුවන්. ඒක පාගෙන යන්න. දැන් ඔකගේම මේ උස ප්‍රමාණය හදන්න පුළුවන්. ඉස්සෙන් මේක මොකද ඉස්සෙන් දැන් අපිට මේක උඩට නමන්න ඕනේ කියලා. දැන් මෙතන පේනවනේ sheet එක වගේ නැමුවම මෙතන අර එක ඉතුරු වෙනවා. ඒක ඒ විදිහට දෙනවා. අපිට මේක කරන්න පුළුවන් වෙල් මෙෂ් වලින් තමයි මේක ජොයින් කරන්න පුළුවන්. වෙල් එකක් දාන්න පුළුවන් මෙතන. එහෙම නැත්නම් මෙතනින් කෑල්ලක් මේ පැත්තට නමලා රිවර්ට් එකක් ගන්න. මේක තියලා. ඊළඟටත් insert ගියා sheet metal edge flange. මේක ඇතුළට නමලා නමන්න පුළුවන්. දැන් මේ බලන්න මෙහෙම නමනකොට මේ ඔටෝ අර sheet එක විදිහට හදා ගන්නවා. අර එජ් එක හදා ගන්නවා ලස්සනට. ඒ දුර අපිට ආය වෙනස් කරන්න පුළුවන් මෙතනින් 10 mm ගන්න. ඊපස්සේ මෙතනින් මේකේ තර විදිහට අපිට පුළුවන් දැන් මේකේ පෙට්ටිය වෙනස් කර ගන්නවා. මේ ලෙවල් එකේම පුළුවන් මේ බේස් ප්ලෑන් එක වෙනස් කර ගන්න ඕන නම් මෙතන ක්ලික් කරලා මෙතන එක්ස්ට්‍රැක්ට් කරලා ස්කෙච් එකෙන් වෙනස් කරන්න පුළුවන්. ස්කෙච් එඩිට් ස්කෙච්. ස්කෙච් එක වෙනස් කරන්න අපිට ඩයිමන්ෂන් එකක් දාගන්න. මේකත් අපි 100ක් කරමු. මේ පැත්තත් වෙනස් කරමු. 100යි 60යි. ඊට පස්සේ මෙතන ටික් කරපුවාම ආයෙත් අනිත් එක ඔටෝ හදාගන්නවා.
මේ ක්ලික් කරපුවම මේක හරි. ඊට පස්සේ මේ මෙතන මේ ක්ලික් කරන් තියෙන edit එක ඉවරයි කියන්නේ. ඊට ටික ප්‍රොපර්ටිස් ටික ඒ විදිහට වෙනස් කර ගන්නවා දැක්කද? පෙට්ටිය කිසි වෙනසක් කළා නැහැ දිගපල් වෙනස් වෙලා ඒව හැඩයටම ඉවිල්ලා තියෙනවා. ඒක තමයි Solidworks වල තියෙන වාසිය. දැන් අපි යන්නේ 60 100 එක. දැන් එනම් මේකේ අපිට පුළුවන් මේක පියනක් එනවා කියලා දැන් මේකේ දැන් ස්විච් එක නම් දානවා නම් අර විදිහටම ඕන වෙනස් කරගන්න පුළුවන්. මෙතන ක්ලික් කරා මේකට ලම්බ ගුණා දැන් අපිට ඕනේ ඩිස්ප්ලේ එකක් දාගන්න මේක. මෙයාගේ ස්විච් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට ඒකට ඩයිමෙන්ෂන් දෙන්න පුළුවන්. නන්දන 40යි. මේ දෙකේ ඉඳන් මේකේ නම් මේ දෙකට දාමයි මේකේ ඇරේ 10යි මේකත් 10යි සෙන්ටර් එක නම් මේක මේ දෙක ස්නැප් වෙලා තියෙන්නේ ස්නැප් වෙලා තිබ්බනම් මේ දෙකම එකට යනවා. මේක ස්නැප් වෙන්නේ නෙමෙයි මම යන්නේ. ඒකයි අවශ්‍ය ස්නැප්. මේ දෙක එක කෙලින් තියෙනවා අපිට අන්දිත් ඉස්සල්ලා මේකට අර කඩේරෙද්දි ඒත නැන්ද නම් එහෙම. මේකත් දැන් ඒ දුරට ගිහිල්ලා දැන් ඒ හින්දා මේක අපිට වෙනම දෙන්න වෙනවා. ඒකයි ස්නැප් එකේ වාසි. ඒ වාසි සහ අවාසි තියෙනවා. සමහර වෙලාවට ස්නැප් අයින් කරන්න වෙනවා. ඔය වගේ අනගත්ත කියලා ඊට පස්සේ ෆීචර්ස් කියලා දැන් මම එක්ස්ට්‍රූඩ් කට් කියලා එකක් තියෙනවා. එක්ස්ට්‍රූඩ් ගන්න එක්ස්ට්‍රූඩ් කට්. ඒක අපිට පුළුවන් මේක විතරක් නෙමෙයි අර solid object ඇදිදි තිබ්බ එක්ස්ට්‍රූඩ් කට් එකේ. මේකෙන් අපිට ක්ලික් කරලා පුළුවන් මේක කට් කරගන්න. මේකේ ඩිරෙක්ෂන් එකක් තියෙනවා. ඒ සීට් එකේ පල්ලෙහාට කැමති දුර. එන්න මෙයා හාරගෙන යනවා ඔච්චර දුර. හාරගෙන ගියපම හීල් වෙනවා. පේන බොක්ස් එක. දැන් අපිට ඕනේ මේ සර්විස් එකේ එක්ස්ට්‍රූඩ් කට් එක. එහෙම කරනවා මොකද කරන්නේ? මේ සර්විස් එක ක්ලික් කරා. ලම්බකුණා මේ සර්විස් එක ක්ලික් කරා අය. ස්කෙච් නේ. හරියට අපි කරේ. දැන් ඒතොර ඇඳෙන්නේ මේ සර්විස් එක. අපිට පුළුවන් ඔන්න දැන් මේ වගේ පොඩි අන්න ස්නැප් වෙන්න අදින එක වාසිය මේ වගේ වෙලාවල. දැන් බලන්න ස්නැප් එකේ වාසිය. එහෙම ඊළඟට මෙතන ඉහළ තියෙනකොට මේ දෙකට ස්නැප් වෙන්න යනවාම හරි සම්මිතික. එතකොට මේකට මේ පැත්ත එකට ඩයිමෙන්ෂන් දැම්මම මේ පැත්තයි ඇදිලා ඔටෝ. මේක ස්නැප් වෙනවා මේක අදිනවා. එතකොට මට ඊළඟ පාර මේ ඩයිමෙන්ෂන් දාන්න ලේසියි. මේක ස්නැප් කළාම මේක යන මේක ලයින් එකයි දැන් දෙක ස්නැප් තුනම දැන් මේක දිහා ක්ලික් කරා මේක
මෙහෙම අපිට ඩයිමන්ෂන් දීගෙන ඉන්නේ. ඊට පස්සේ ෆීචර්ස් ගිහිල්ලා ඒක කට් එකක් ගොන්න ඉන්නේ. දීලා තමයි මේක හදාගන්නේ. දැන් අපිට ඕනේ මොකද්ද මේකට පියනක් ඕනේ. පියනක් ඕනනම් දැන් මෙතනින් නැමුණා C1යි 61යි නැමුනේ. හැබැයි පියන එන්න ඕනේ මේකේ ඉන්නේ බලා ගන්න මම බලමු මෙතන ඉවැලුවේට් එකට ගිහිල්ලා මෙතන ගිහිල්ලා මේ පැත්තයි බලමු මොකද 60යි. ඇතුළු පැත්තෙන් නැමිලා තියෙන්නේ එතකොට ෂීට් එක. හරි 60ක් තියෙනවා. ආයෙ නිකන් ක්ලික් කරා ලෙෆ්ට් ක්ලික් කරා ආයෙ ලෙෆ්ට් ක්ලික් කරා මේ ප්ලේන් එක සෙට් කරා මේ ප්ලේන් එක සෙට් කරා 100 60 100 පියනක් තිබ්බනම් හරිනේ. එහෙනම් අපිට මේක සේව් කරන්න පුළුවන්. ඊට අපි ෆයිල් new ගියා. නැත්නම් පාර්ට් එකක් ඕකේ. මම දැන් ටොප් ප්ලේන් එකට මොනවද දින පියන දින්න දැන් යන්නේ අරකේ. ස්මාර්ට් ඩයිමන්ෂන් ගියා. CI 60යි. මම පොඩි ෆිලට් එකක් දාගෙන යනවා. ෆිලට් එකේ රේඩියස් එක වැඩිනේ. ඒ රේඩියස් එක වැඩි. රේඩියස් එක දාමු 5ක් විතර. ආයෙත් දැන් අපිට පුළුවන් ඕනනම් මේක එක්ස්ට්‍රූඩ් කරන්න ෆීචර්ස් ගිහලා අපි දැන් ෂීට් මෙටල් කරගෙන ඉන්න ඉන්සර්ට් ෂීට් මෙටල් බේස් ප්ලෑන්ජ් මිලිමීටර් 2ම. දැන් කියන ඇඳිලා ඉවරයි. දැන් අපි ඊට පස්සේ ෆයිල් ගියා. මෙතනින් මොකක්ද කරන්නේ? save as ගියා. A2 කියලා මම මේක සේව් කරනවා. ඊට පස්සේ මට දැන් ඕනි assemble කරන්න මේ දෙකේ පෙට්ටිය හදන්න. මෙතනින් ගියා ෆයිල් ගියා new ගියා assembly එකක් නේ.